Hello friends, කොහොමද ඉතින් මම අද සර්වයිවල් ගයිඩ් නෙමෙයි එපිසෝඩ් එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. ඉතින් අපි මුලින්ම මම අහන්න මේ විදියට ආවා. ඇවිල්ලා මම වටපිට වද්දි මට විලේජ් එකක් හම්බුණා. තව ජෙරි ග්‍රෝ බයෝම් එකක්. සුපිරි සීඩ් එකක්. බලමු අපි මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. බඩු මොන හරි තිබ්බොත් අපි ඒව ගමු ඉතින්. සුපිරිනේ එතකොට. තියෙනවා මේ අවස්ථාවේදී මේක බුචර් කෙනෙක්ගේ තැනක්. බුචර් කෙනෙක්ගේ තැනක්. අපි දැන් අර පැත්තට යමු. මේ ලොකු කන්දක් තියෙන හොඳ. ගොවි මහත්වරු ඉන්නවා. හරි. කෑම නම් අන්ලිමිටඩ්. අයංගුලම් අයියා ඉන්නවා. මං මේ මොන හරි ලූට් එකක් හොයාගෙන ඉන්න යාළුවනේ. යාළුවනේ මම අයන් එකක් හම්බුණා මට කේව් එකේ ඉඳලා. මම ගුටි කෑවා හොඳටම. හොඳ දැන් මේ අයන් එක රත් කරගෙන අපි මේ අනිත් අයන් එක කඩාගන්න යනවා. අර පැත්තේ අයන් එකක් තිබ්බ තමයි. ස්කෙලටන් මට ගාන මම සීල්ඩ් එකක් දාගෙන යනවාද? නැත්තම් මට ගුටි කන්න තමයි හොඳට වෙන්නේ යාළුවනේ. හරි යාළුවනේ. එතන සොම්බි හිටියා. අපි සොම්බි මරමු කොහොම හරි යාළුවනේ. මරලා. ඌ මැරුවා. ඌ මැරුවා යාළුවනේ. අපි දැන් අයන් ඉන්ගොට් එක අරන් ෂීල්ඩ් එකක් හදාගන්න බඩු නැතෝ. මං ලීටියක් පටස් ගාලා වඩා ගන්න. යාළුවනේ මං ලොකු ගහක් කපාගෙන ආවේ. දැන් මේ ඔය ටිකක් හදාගෙන මේ හදාගන්න තුල අපි ඔය ටික හදාගමු ලස්සන ඩෙකොරේෂන් වගේ. දැන් මේ පැත්තට දාගමු. දැන් යමු ගහ ගහ. දැන් මුන්ත් එක්ක ගහන්න යමු. කෝ ඔබ මට සද්ද දැම්ම නේද? ඌ නැද්ද දැන්? ඌ මට බය වෙලා. අර පැත්ත එන්නේ නැත්නම් අපි මේ පැත්තට යමු. ඒ පැත්ත මගේ ළඟ තිබිලා තියෙන්නේ. මේ පැත්තට යන්න බලන්න. කඩාවු මේ උඩේ. ඉතින් අද කොහොම හරි ඉතින් ගමක් හොයාගත්තා. ඉතින් අපි අපේ අයන් ටික හදාගමු. අපි මීළඟ එපිසෝඩ් එක මොකක් හරි කරන්න කියලා බලමු ඉතින් යාළුවනේ. අපි දැන් අද මේකේ පොඩ්ඩක් අයන් බඩු ටික අයන් හොයලා අපි මීළඟ එපිසෝඩ් එක ගොඩාක් හොයමු. යාළුවනේ මට එතන ඉඳලා හම්බුණා අයන් 8ක්. දැන් නෑ මං චීට් කරේ නෑ. චීට් කරේ නෑ මං එහෙම චීට් කරන කෙනෙක් නෙමෙයි. ඔය ක්‍රීපර්ස්ලා නෑ නේද? හිටියොත් මැරෙයිම. ඕකේ යාළුවනේ මම 11ක් හොයාගත්තා ඉතින් යාළුවනේ. යාළුවනේ ඉතින් අද වීඩියෝ ගැන ඔයගොල්ලන්ට මොකද්ද හිතෙන්නේ? පහලින් කමෙන්ට් කරගෙන යන්න. දැන් අද එපිසෝඩ් එක ඉවරයි. ඉතින් අපි මීළඟ එපිසෝඩ් එකේ හමු වෙමු. අතන එන්ඩර්මන් කෙනෙකුත් ඉන්න පේනවා ඇතිනේ. අපි මීළඟ එපිසෝඩ් එකේ හමු වෙමු. අද වීඩියෝ හොඳ නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා එකතු වෙන්න. එහෙනම් අපි අද වීඩියෝ ඉවරයි. බයි බයි.